Hello everyone. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ UK එන්න කලින් ඔයාලා දැනගත යුතු ඔයාලගේ වීසා එකේ පාස්පෝර්ට් එකේ ගහන BRP එකේ සහ UK ඇවිල්ලා කලෙක්ට් කරන BRP එකේ තියෙන වැරදි ටිකක් නිවැරදි කරගන්න විදිහ ගැන. Okay guys, මේ ඔයාලා බලන පළවෙනි වීඩියෝ එකේ නම් මම ඉන්දුනිල් බාලසූරිය. Welcome to my channel Students Room. ඔයාලා තාම subscribe කරලා නැත්නම් please දැම්මම subscribe කරන්න. ඒ වගේම like එකක් දාලා comment එකක් දාන්න මොකක් හරි ප්‍රශ්නයක් ගැටලුවක් ඔයාලට තියෙනවා නම් ඒ වගේම notification bell එක click කරන්න අමතක කරන්නත් එපා. එහෙම වුණොත් රටවල් වල update වෙන අලුත්ම නීති රීති news ඔයාලට මේ channel එක හරහා බලා ගන්න පුළුවන් කාටත් කලින්. ඔයාලා දැම්මම දන්නවා මගේ community post බලුවා නම් UK වල ඉදිරියට වෙන්න යන අලුත්ම නීති ලිහිල් කිරීම සම්බන්ධව ඉස්සරහට ගොඩක් අලුත් දේවල් වෙයි. ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. කැනඩා වල වගේම UK වලටත් ගොඩක් foreign workers ලා ගන්න වෙනවා ලබන අවුරුදු 2-3 ඇතුළත. ඒ නිසා channel එක අත් එක්ක රැඳිලා ඉන්න අලුත්ම විස්තර දැනගන්න. ඕකේ, අපි යමු අද මාතෘකාවට. ඕකේ, අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කාරණා 3ක් ගැන. පළවෙනි එක පාස්පෝර්ට් එකේ වීසා පේජ් එකේ එහෙමත් නැත්නම් බයෝමෙට්‍රික් එක ගහන පේජ් එකේ නමේ අකුරක් වැරදිලා වගේ ආවොත් ඔයාලා මොකද කරන්නේ? ඒ වගේම ඩිපෙන්ඩන්ට්ස් ලට ෆුල් ටයිම් වැඩ කරන්න පුළුවන් බිස්නස් එකක් අවශ්‍ය නම් බිස්නස් එකක් කරන්න පුළුවන් self employed කෙනෙක් විදිහට රෙජිස්ටර් වෙලා ඒක කරන්න පුළුවන්. නමුත් සමහර අයගේ වීසාස් වල වැදිලා තියෙනවා work rights නැතුව. ඒකට මොකද්ද සොලියුෂන් එක කියලා මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම 2024 දෙසැම්බර් 31 ඉඳලා ඔයාලට වීසා හම්බ වෙන්නේ නැහැ UK වල. ඒකේ මොකද්ද එතකොට වෙන්නේ කියලාත් මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. Okay guys, එකින් එකට යමු. පළවෙනි එක තමයි මේ නමේ අකුරක් වැරදිලා හෝ අකුරු දෙකක් වැරදිලා වාසගමේ හෝ කොහේ හරි නමක එහෙම වැරදිලා ආවොත් ගොඩක් අය ලංකාවේ දීම ඇප්ලයි කරනවා ආපහු අලුත් එක්කට correct කරන්න කියලා. එතකොට VFS එකට ගිහිලා මේක කරගන්න පුළුවන්. නමුත් එහෙම කරන්න එපා. එහෙම කරොත් ඔයාලට සෑහෙන කාලයක් අය ලංකාවේ ඉන්න වෙනවා. ඒක ආපහු යවලා ආපහු රිටර්න් කරගෙන එනකොට ඔයාලගේ මේවා maybe semesters පටන් ගන්න තියෙන්න පුළුවන්. ඔයාලගේ intakes පටන් ගන්න තියෙන්න පුළුවන් university. මේකට දෙන්න තියෙන කෙටිම උත්තරේ තමයි කිසි දෙයකට බය වෙන්න එපා. ඔයාලට UK වලට එන්න පුළුවන්. ඒක නිසා මේක පැත්තකින් තියලා ඔයාලගේ passport එකෙන් ලංකාවෙන් flight එක නැගලා එන්න UK වලදී කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. UK වලදී කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ කියන්නේ ඔයාලා ඉමිග්‍රේෂන් ඔෆිසර්ට ඔයාගේ passport එක දීපුවම යාලා check කරනවා. ඔයාගේ scan එක එහෙම නැත්නම් barcode එක scan කරපු ගමන්ම ඉමිග්‍රේෂන් එකට ඔයාගේ details ඔක්කොම වැටෙනවා. එතකොට කිසිම ප්‍රශ්නයක් නැහැ. එතන තියෙන වැරද්දත් එයාලා දකිනවා. ඒකල ඔයාලා BRP කලෙක්ට් කරගන්න යනකොට ඒ කියන්නේ ඔයාලා මෙහෙට ඇවිල්ලා BRP එක ඔරිජිනල් BRP එක කලෙක්ට් කරගන්න ඕනේ යුනිවර්සිටි එකෙන්. ඔයාලා ඒ යුනිවර්සිටි එකේ ඇඩ්‍රස් එක දුන්නා නම් එතනදී මේක හදාගන්න පුළුවන්. ඔයාලා යුනිවර්සිටි එකට ගිහිලා කලෙක්ට් කරන දවසේම එතන ඉන්න ඔෆිසර්ට ඔයා කියන්න කලෙක්ට් කරන ඔෆිසර්ට ඔයා කියන්න මෙහෙම දෙයක් වෙලා තියෙනවා. මගේ પાස්පෝර්ට් එකේ BRP එකෙන් මට ඒක පේනවා. මේ කාඩ් එකෙත් එහෙමම වැරදිලා තියෙනවා. ඒක නිසා මට මේක correct කරගන්න ඕනේ. එතකොට එතනින් එයාලම ඔයාට මේක කරලා දෙනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් කාඩ් එක ගෙදරට ගෙනල්ලා දවස් 10ක් ඇතුළත හැබැයි මේක කරගන්න ඕනේ ඉක්මනින්ම. මම මේ link එක පල්ලෙහෙන් දාන්නම්. එතන අවශ්‍ය දේවල් ටික ඔයාලට fill කරන්න තියෙන්නේ. ඔයාගේ වැරදිලා තියෙන නම් මොකද්ද, හරි නම් මොකද්ද, ඊට පස්සේ එයාලා අලුත් කාඩ් එක එවන්න ඕනේ, address එක මොකද්ද, ඒ ටික තමයි ඔයා ඇතුළත් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට අලුත් BRP කාඩ් එකක් ලැබෙනවා. ඕකේ, අනිත් කාරණේ තමයි 2024 දෙසැම්බර් 31 ඉඳලා UK government එක එහෙමත් නැත්නම් immigration ලා home office එක නතර කරන්න වෙනවා අපිට හම්බ වෙන BRP කාඩ් එක. right? එතකොට ඒ වෙනුවට එයාලා ඒ හැම දෙයක්ම online තමයි ඇතුළත් කරන්නේ. හැම දෙයක්ම ඔයාලගේ. ගොඩක් අයට දැනටමත් 2025 ජනවාරි 1 වෙනිදාට වඩා වැඩියෙන් ලැබෙන්න ඕනි වීසා කාඩ් එක. එහෙමත් නැත්නම් ඉදිරියට එන්න තියෙන කට්ටියගේ 2025න් පස්සෙත් වීසා අපේක්ෂාවෙන් ඉන්න කට්ටියට වීසා එක ලැබෙන්නේ 2024 දෙසැම්බර් 31 වෙනකන් විතරයි. ඒක ගැන කිසිම ගැටලුවක් තියාගන්න එපා. හේතුව
මේකදී වෙන්නේ දැනටමත් ක්‍රියාත්මක වෙනවා EU අයට EU settlement scheme කියලා එකක් දාලා තියෙනවා. ඒකෙදී ඒ යටතේ රෙජිස්ටර් වුණ කට්ටියට එයාලගේ BRP එක අවුරුද්දකින් දෙකකින් වගේ එක්ස්පයර් වෙනවා. එතකොට එයාට ඒක අලුත් කරන්න නැතුව ඉන්න පුළුවන්. අලුත් ජොබ් එකකට යනකොටත් එයාට හම්බෙන්නේ කෝඩ් එකක්. එතකොට මෙයාලා මේක රිනිව් කරගන්න අවශ්‍යතාවයක් නැහැ. එතකොට මේ කෝඩ් එක ඔයාලා ලබා දෙන්න ඕනේ ඔයාලගේ වැඩ කරන තැනට හරි ඊට පස්සේ රෙන්ට් කරනවා නම් රෙන්ට් කරන තැන වලට අන්න ඒ කෝඩ් එක තමයි ෂෙයා කෝඩ් එකක් විදිහට ලබා දෙන්න ඕනේ. එතකොට එයාලට බලන්න පුළුවන් ඔයාට works rights තියනවද ඔයාගේ visa එකක් මොනවා හරි තියනවා නම් ඒක කවද්ද expire වෙන්නේ හැම දෙයක්ම ඒකෙදී බලා ගන්න පුළුවන්. ටෙක්නොලොජි එක දියුණු වෙන්න කඩදාසි වලින් හැම රටක්ම අයින් වෙනවා. එතකොට එයාලා ටෙක්නොලොජි එක use කරනවා මේ වගේ දේවල් වලට. right අන්තිම එක අර ගොඩක් අයට මේක ප්‍රශ්නයක් වෙලා තියෙනවා. දැන් UK ඇවිල්ලා ඉන්න අයටත් අපි හැමෝම දන්නවා dependents එන අයට full time වැඩ කරන්න පුළුවන්. එයාට අවශ්‍ය නම් බිස්නස් එකක් කරන්නත් පුළුවන්. නමුත් මේක වැරදීමකින් හෝම් ඔෆිස් එකේදී වීසා එක ඉෂුව කරද්දී එයාලා ගහන්න ඉඩ තියෙනවා. එහෙම වෙලා තියෙන නිසා තමයි මම මේ කතා කරන්නේ. no works no business කියලා ගහලා තියෙනවා. එහෙම වුණොත් අපි මොනවද කරන්න පුළුවන්? ඒක හෝම් ඔෆිස් එකෙන් වෙන error එකක්. ඒ නිසා මේක ඔයාලගේ වරද්දක් නෙවෙයි. වීසා එක හැන්ඩල් කරපු ඒජන්ට්ගේ වරදකුත් නෙවෙයි. මේක හෝම් ඔෆිස් එකෙන් වුණ error එකක්. පාස්පෝර්ට් එකේ අපේ ගහන BRP එකේ ස්ටිකර් එකේ එයාලා දාලා තිබුණොත් මේක ඔයාලට මේක ලංකාවේදීම sort out කරගෙන එන්න පුළුවන්. apply කරලා එන්න පුළුවන්. මෙහි address එකක් ඔයාලා collect කරන එක යුනිවර්සිටි එක නම් BRP එක. එතන address එක දාලා collect කරගන්න පුළුවන් අලුත් BRP එකකට. එහෙම නැත්තම් මේක එනකොට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඔයාලට. නැත්තම් UK වලට ආවන් පස්සේ නම් ඔයාලා මේක ගැන දැනගත්තේ ඔයාලට ආයෙත් දවස් 10ක් ඇතුළත අලුත් BRP එකකට යන්න පුළුවන් apply කරන්න පුළුවන්. ඒකේ link එකත් මම පල්ලෙහා දානවා. ඒක කොහොමද කරන්න කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒකෙදී ඔයාලා මේ apply කරන හේතුව මොකක්ද කියලා අහපුවම BRP එක replace කරන්න හරි මොනවද හරි එකට condition එක select කරපුවාම ඔයාලට එතන type කරන්න තියෙනවා මොකක්ද හේතුව මේ ඔයාලා අලුත් BRP එකක් ඉල්ලන්න කියලා. එතකොට ඔයාලා type කියන්න පුළුවන් ඔයාලට වෙලා තියෙන දේ. එතනදී ඔයාලගේ address එකක් දාන්න තියෙනවා UK address එකක්. ඔයාලා කොහේ හරි ස්ථිරව පදිංචි වෙලා ඉන්නවා නම් එතන දාන්න පුළුවන්. එතකොට ඔයාලා deliver කරනවා ඒ address එකට. එහෙමත් නැත්නම් ලංකාවේදීම මේක කරගන්නවා නම් ඔයාලට යුනිවර්සිටි එකේ address එක දාන්න පුළුවන්. එතකොට ඔයා එනකොට යුනිවර්සිටි එකෙන් කෙලින්ම අලුත් එකම collect කරගන්න පුළුවන්. නමුත් හොඳට ආපහු බාන්න යුනිවර්සිටි එකෙන් collect කරගන්නකොට ආපහු ඒ වැරද්දම තියනවද? ඒ කියන්නේ යාලා තාම ඩිලිවරි කරලා නැද්ද කියලා. මේක ඔයාලා UK වලට ඇවිල්ලා දැම්මොත් මේ දැන් තියෙන තත්ත්වය අනුව මාසයක් එකමාරක් වගේ ගත වෙනවා. හේතුව මේ error එක පහුගිය මාස කිහිපේ ගොඩකට වෙලා තියෙනවා. ඒක ලංකාවේ අයට විතරක් පොදු උන එකක් නෙවෙයි. ලෝකයේ අනිත් රටවල් වල අයටත් වෙලා තියෙන නිසා මේකට ටික කාලයක් ගත වෙනවා. ඒක නිසා පුළුවන් නම් ඔයාලා ලංකාවේදීම මේ error එක අඳුනගත්තොත් ලංකාවේදීම apply කරලා එන්න UK වලට. අනිත් එක පටලව ගන්න එපා. ගොඩක් අය අහනවා මේ no work restrictions කියලා තමයි ගහලා තියෙන්නේ කියලා. ඒ කියන්නේ ඔයාලට වැඩ කරන්න පුළුවන් කියලා. එතකොට කිසිම restriction එකක් අදාළ වෙන්නේ නැහැ. ඔයාලට full time වැඩ කරන්න පුළුවන්. right guys මේ ටික තමයි එහෙනම් අද share කරගන්න තියෙන්නේ. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් please like එකක් දාන්න. ඒ වගේම comment එකක් දාන්න අමතක කරන්න එපා. කලින් කිව්වා වගේ subscribe කරලා bell icon එක click කරන්න. එහෙම වුණොත් අලුතෙන් එන එක වීඩියෝ එකක්වත් මිස් කරන්න නැතුව බලන්න පුළුවන්. ඕකේ එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු ඉතා ඉක්මනින්. Thank you very much. See you soon again.